මගේ ආදර ටික්ටොක් යාළුවනේ, සවුදි, කුවේට්, ඩුබායි, බහරේන් සියලුම රටවල් වල ඉන්න යාළුවනේ, ඔයාලා ලංකාවට ගිහිල්ලා එයාපෝට් එකෙන් වාහනයක් අරගෙන යනවා නම් මගේ නම්බර ටික දාන්නම්, මටත් හයර් එකක් දෙන්න. සතුටින් ආදරෙන් කියන්නේ. ඔයාලට ඔයාලා අරන් යන බඩු ටික රත්තරන් බඩු පරිස්සමෙන් ගෙදරට යන්න, ගෙදරට අරගෙන හොරෙකුට අහු වෙන්නේ නැතුව, සන්තෝෂෙන් දෙමව්පියෝ බලන්න යන්න, දරුවන් බලන්න යන්න, වගකීමක් ඇතුව නිවසට යන්න මට කතා කරන්න ඕනම වෙලාවක ලංකාවේ ඕනම තැනකට මම නම්බර එක දාන්නම්. දැනට මම ඉන්නේ සවුදියේ. මගේ මල්ලි ඒක තමා කරන්නේ. මම වාහන ටික දාන්නම්, නම්බර එක දාන්නම් උඩින්. ආදරේ හැමෝටම මට සහයෝගයක් දෙන්න. දැනට මං සවුදි අරාබියේ. ඕකේ, බුදුසරණයි, තෙරුවන් සරණයි, අල්ලාහ් දෙවියන් පිහිටයි.